ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් NIS education එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ හැමෝම අපි අද තවත් verb patterns දෙකක් ගැන කතා කරමු. For the time being කියලා කියන්නේ දැනට කියන තේරුම. අපිට මේක for now, for the moment, එහෙම නැත්නම් for the present කියලාත් කියන්න පුළුවන්. නමුත් අපි මේක දැනගෙන ඉන්න ඕනේ for the time being කියන්නේ දැනට කියන අදහස තමයි. අනිත් එක තමයි it's obvious that කියන්නේ හරිම පැහැදිලි. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මේක අපෝ very clear කියලා කිව්වනම් ඉවරයිනේ හරිම ලේසියිනේ කියලා. it's obvious that කියනකට වැඩිය it's very clear කියලා කිව්වනම් හරි. බලන්න දැන් අපි ජොබ් එකක් කරන වෙලාවක මොකක් හරි ඊමේල් එකක් එනවා අපිට. එහෙම නැත්නම් අපිට ලෙටර් එකක් එනවා. ඒකේ මේක තියෙන්න පුළුවන් මේ විදිහට it's obvious that කියලා. එතකොට අපි මේක දැනගෙන හිටියේ නැති වුණොත් අපිට මේක තේරෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි අපි හැම යූසේජ් එකක්ම දැනගෙන ඉන්න ඕනේ. පළවෙනි එක බලන්න for the time being. එතකොට for the time being කියන්නේ දැනට කියන තේරුම අපි හරියට දැනගෙන හිටියේ නැත්නම් මේක අපි වචනෙන් වචන තේරුම හොයන්න ගියා නම් for කියන්නේ මොකද්ද? the කියන්නේ time කියන්නේ එහෙම බලන්න ගියා නම් අපිට මේක තේරෙන්නේ නැහැ. ඒකයි අපි කියන්නේ හැම යූසේජ් එකක්ම දැනගෙන ඉන්න එක අපිට ගොඩක් වැදගත් වෙනවා. අපි එක්සාම්පල් කීපයක් බලමු. 25000ක් දැනට ප්‍රමාණවත්. අන්න මෙතන දැනට කියනකොට අපිට මේ for the time being කියන එක ගන්න පුළුවන්. For the time being 25000 is enough. මේක බලන්න. දැනට විෂය නිර්දේශයෙන් 75%ක් අපි සම්පූර්ණ කරලා තියෙන්නේ. මෙතනත් දැනට කියන එක අපි ගන්නවා for the time being we have completed 25% of the syllabus. We have completed 25% of the syllabus කියන්නේ විෂය නිර්දේශයෙන් 75%ක් අපි සම්පූර්ණ කරලා තියෙන්නේ කියන එක. දැනට මම ඇයට අවවාද කරලා තියෙන්නේ. දැනට කියන්නේ for the time being I have advised her. දැනට අවවාද කරලා තියෙන්නේ. තව ඉස්සරහට පනිෂ් කරන්න පුළුවන්. It's obvious that කියන එකට උදාහරණයක් බලමු. ඔයා යම් වරදක් කරලා ඇති බව හරිම පැහැදිලි. හරිම පැහැදිලි කියන එක තමයි අපි මෙතන ගන්න it's obvious කියලා. බව කියන එක අපි that කියලා ගන්නවා. It's obvious that you have done something wrong. ඔයා යම් වරදක් කරලා ඇති බව හරිම පැහැදිලි. It's obvious that you have done something wrong. මෙතන that කියන verb pattern එක අපි මීට කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් බලන්න. බව කියන එක තමයි that කියලා අරගෙන තියෙන්නේ. ඒක අමාරු පාඩමක් නොවන බව හරිම පැහැදිලි. හරිම පැහැදිලි කියන එක තමයි it's obvious කියන්නේ. It's obvious මොකක්ද පැහැදිලි? that it's not a difficult lesson. It's obvious that it's not a difficult lesson. ඒක අමාරු පාඩමක් නොවන බව හරිම පැහැදිලි. ඉතින් ඔයාලා තාමත් මගේ මේ NIS EDU කියන channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. මම මේ දක්වා කරපු හැම වීඩියෝ එකකම link එක පල්ලෙහෙන් දාලා තියෙන description එකේ ඔයාලට පිළිවෙලට බලන්න පුළුවන්. ඒ link හරහා ගියොත්